වසනක් සිරස ටීවී ජීවිතයට ඉඩ දෙන තුලින් අද දවසේදී බොහොම අපූර්ව දෙයක් ගැන කතා බහ කරන්නයි සූදානම. දැන් උදේ ඉඳලම සතුටින් හිටියානේ නේද? හැබැයි මං චුට්ටක් බය කරන්නයි හදන්නේ. පිළිකාව කියලා කිව්ව ගමම්ම බය හිතෙනවා. හැබැයි ඇත්තටම මේ පිළිකාව කියන්නේ භයානක රෝග තත්ත්වයක්ද? මේ පිළිකා රෝගයට දේශීය වශයෙන් ගත්තාම ඖෂධ තියෙනවද? ආයුර්වේද ඖෂධ තියෙනවද? මෙහෙම ප්‍රශ්න ගණනාවක් තියෙනවා. පිළිකාවක් හතුරෙකුටවත් හැදෙන්න එපා කියලා නී ප්‍රාර්ථනා කරන්නේ නේද? ඔව්. මගේ ප්‍රාර්ථනාවත් ඒකම තමයි. කාටවත් එවැනි රෝග තත්ත්වයකට පත් වෙන්න එපා. මේක තමයි අපේ ප්‍රාර්ථනාව. මේ ප්‍රාර්ථනාවත් එක්ක අද දවසේදී අපි සූදානම් විශේෂ වෛද්‍යතුමියක් එක්ක කතා බහ කරන්න පිළිකා රෝග තත්ත්වයන් පිළිබඳව දේශීය වශයෙන් ආයුර්වේදයේ වශයෙන් ප්‍රතිකාර ක්‍රම සුවිශේෂී ප්‍රතිකාර ක්‍රම ගැන විමසන්නට. එතුමිය කියන්නේ සඳහන් කරනවා නම් සීතාවක ඉසි රජින කියලා කියන්නේ එතුමියට තමයි. සීතාවක පුරවරේ රාජාදි රාජසිංහ රජු සමයේ ඉඳලා පැවත එන පාරම්පරික වෛද්‍ය පරම්පරාවක 6 වෙනි පුරුක තමයි ඇය. ඉතින් එරුන්දෙනියේ පාරම්පරික සර්වාංග ආයුර්වේද වෛද්‍ය විශේෂ ප්‍රනීමා දර්ශනී වෛද්‍යතුමියත් එක්කයි අද දවසේදී අපි කතා බහ කරන්නේ. අයබෝන් ડોක්ටර් බොහොම ආදරෙන් පිළිගන්නවා. අයබෝන් මුලින්ම අහන්නම් ඇත්තටම මේ ආයුර්වේදයට අනුව පිළිකාව කියලා කියන්නේ මොකක්ද ડોක්ටර්? ඔව් සමන්ති ඉස්සලම් බය කෙරුවානේ. ආයුර්වේදයට අනුව පිළිකාවක් කියලා කියන්නේ ඇත්තම් පිළිකාවක් කියලා කෙටියෙන් කිව්වොත් සෛලයක අනිසි වර්ධනයක් කියලා මේ අපි කවුරුත් දන්නවා. නමුත් දෝෂ ධාතු මල මූල්‍ය ශරීරාම් ආයුර්වේදෙ උගන්වනවා. ඒ ගැන මම පොඩ්ඩක් කියනවා. දෝෂ කියන්නේ ත්‍රිදෝෂය. ත්‍රිදෝෂය කියලා කියන්නේ වා පිත් සෙම් තුන. එතකොට ධාතු කියන්නේ ධාතු හතක් තියෙනවා. රස රක්ත මාංශ අස්ථි මජ්ජා ශුක්‍ර පුරිෂ කියලා. මල කියන්නේ ස්වේද මූත්‍ර පුරිස. මේ ශරීරයේ මුල් අරටුව තමයි මේ ශරීරය නැමැති ගහේ මුල් අරටුව තමයි ත්‍රිදෝෂය ධාතු හත. එතකොට ත්‍රිදෝෂය සම දෝෂ සමක්‍රියා. දෝෂය සම වුණොත් අපි කරන ක්‍රියාවන් සම වෙනවා. එතකොට වාත දෝෂය, පිත් දෝෂය, කප දෝෂය, කිපුණු තැන, රස රක්ත මාස් මේ කියන සප්ත ධාතුව දූෂණය වෙනවා. දූෂණය වීමෙන් ශරීරය නිර්මාණය වෙන්නේ විෂ, විෂ කොටස් එකතු වෙලා. දූෂිත විෂ කොටස් එකතු වෙලා. එතකොට අපි මේ ශරීරය හැදිලා තියෙනවා ශෛලය, පටක, ඊළඟට ඉන්ද්‍රියන්, ඊළඟට පද්ධති, ඊළඟට ශරීරය. එතකොට ශෛලයක් අකර්ණම්ය වුණොත් එතන ඉඳලා පටකය අකර්ණම්ය වෙනවා. ඊට පස්සේ ඉන්ද්‍රිය අග්න්‍යාසය, පිත්තාසය, ආමාශය මේවා අකර්ණම්ය වෙනවා. අකර්ණම්යලා මුළු පද්ධතියක්ම අකර්ණම්යතාවයට පත් වෙනවා. පත් වෙලා ශරීරය බිඳ වැටෙනවා. ඉතින් සමන්තේ අපේ මේ පිළිකාව පැතිරියාමක් සිද්ධ වෙනවා. අපේ ආයුර්වේදයේ උගන්වනවා ඡය, කෝප, ප්‍රසර ස්ථාන සංශ්‍රය ව්‍යක්ති ભેද කියලා. එතන ප්‍රසර අවස්ථාවේදී මේ අනියම් ආකාරයට වැවෙන වැවිලා යන ශෛලිය ප්‍රසර වෙනවා, පැතිරෙනවා. දැන් මේ රෝගේ පැතිරිලා කියනවා. එතකොට වෙන්නේ අර ගංගා වැහි ජලය පිරිලා බැම්මක් කඩාගෙන යනවා. එන්නේ විදිහට මේක යම්කිසි ස්ථානයක මේ දෝෂේ ප්‍රකට වෙනවා. මේ පිළිකාව හැදෙනවා. හැදිලා ඊට පස්සේ මේක ප්‍රසර වෙනවා. අර බැම්ම කඩාගෙන යනවා වගේ තවත් ස්ථානයක් කරා යනවා. ඒ යනකොට ඒ ගිය අවස්ථාවේදී තමයි අපි කියන්නේ මේක දැන් රෝගය පැතිරිලා කියලා. ඉතින් පිළිකාවක් කියලා කියන්නේ යම් කිසි ස්ථානයක අකර්ණම්ය වෙච්චි ශෛලයක් ඒ ස්ථානයේ දෝෂය ප්‍රකට වෙලා ඊට පස්සේ ඒක ගෙඩියක් නැත්තම් ඒ ස්ථානයේ අකර්ණම්යතාවයක් ශෛලක විකෘතියක් ඇති වෙලා ඒක තවත් ස්ථාන කරා ඉතා ඉක්මනින් පැතිර යාමකට අපි පිළිකාවක් කියලා අපේ දේශීය වෛද්‍ය ක්‍රමේ හෙළවෙදකමේ හඳුන්වනවා. මේ මොහොතේදී ඔබටත් තියෙනවා නම් යම් ගැටලුවක් පිළිකා සම්බන්ධව විමසන්න අපි ආරාධනා කරනවා. සිරස ටීවී ජීවිතයට ඉඩ දෙන්නට දැන් කතා බහ කරන්න පුළුවන්කම දිනෝ 011143334 ඒ වගේම 011143344 66. එතකොට ડોක්ටර් තව ප්‍රශ්නයක් අහන්න ඕනේ. අර මම පටන් ගන්නකොටම පොඩක් බය කරානේ පිළිකාව කියලා. ඇත්තටම මේ පිළිකාවට අපි බිය විය යුතුද? පිළිකාවකට බිය විය යුතුද? එතකොට අනිත් රෝග? අනිත් ඒවාට බයයි ඉතින්. මේකට බය වැඩි. බය වැඩි වෙලා තියෙන්නේ ඒක
පිළිකාව කියලා අපිව බය කරලා පිළිකාව මොකද අද මම ගොඩාක් කාලවලට දකින්නේ පිළිකාවක් කියලා කිව්වා මේක ඇත්තටම සුව වෙන්නේ නැහැ ගොඩාක් අපි දකිනවා සුව වෙලා නැහැ පිළිකාව කියන්නේ තෙම්බිරිස්සා වගේ එකක් මම දකින්නේ ඇත්තටම පිළිකා මං අර ඉස්සලා කිව්වනේ ඡය කෝප ප්‍රසර අපිට මුල් අවස්ථාවේදී පිළිකාවක් හඳුනාගත්තොත් ඉතාමත් ඉක්මනින් අපි ළඟ තියෙනවා ප්‍රතිකාර ක්‍රම ප්‍රතිකාර කරන්න නමුත් අර ප්‍රසර අවස්ථාවේදී තියෙනවා මේක සුව කරන්න බැරි අවස්ථාවේදී අපිට පුළුවන් යම් තාක් දුරට හෝ මේක සුවපත් කරගන්න නමුත් මේක අපිට අද තියෙන தත්ත්වය අනුව මේ ප්‍රතිකාරය කරගන්නට නොහැකි වියාම අපේ අවසනාවක් අපේ අභාග්‍යයක් කියලා තමයි මම කියන්නේ ඩොක්ටර් එතකොට දැන් මේ වෙනකොට අපිට තියෙන ප්‍රශ්න ගණනාවක් තියෙන අතරම මේ පිළිකාව ඇති වෙන්න හේතු සාධක වෙන දේවල් මොනවද ඒ පිළිබඳව ඔබතුමියකින් අපි විමසන්නට කැමතියි සමන්ති මෙහෙමයි හේතු සාධක කියලා කියන්නේ අපේ රෝග බෝ වෙන රෝග හා බෝ නොවන රෝග කියලා කොටස් දෙකකට බෙදනවනේ. ඒතර බෝ වෙන රෝග තමයි අදට නම් දැන් ගොඩක් ඒවා දුර්ලභයි. සරම්ප, පැපල, කම්බුල් ගාය, එතකොට උණ, සෙම්ප්‍රතිස්සාව, කැස්ස, සමේ රෝග, දැන් අදට පවතින ප්‍රසිද්ධ රෝගයක් වෙන කොවිඩ්. ඉතින් මේවා බෝ වෙන රෝග. ඒවා ඉතින් අපේ අපිරිසිදුකමින් යම් යම් විස බීජ වලින් ඒ වගේ දේවල් වලින් හැදෙනවා. බෝ නොවන රෝග අපි දාගන්න ලෙඩ. අපි දාගන්න ලෙඩක් තියෙනවනේ. ඒව තමයි මේ බෝ නොවන රෝග. ඒ ගණයට තමයි මේ පිළිකාව හැදෙන්නේ. සාධක තමයි අපි අපත්‍යකර ආහාර කාලයක් තිස්සේ ගැනීම. ඇත්තටම අපේ සිතුම් පැතුම් සදාචාරමේ සියල්ලම අපේ වෙනස් ආකාරයකට සිද්ධ වුණා. ආහාර ගැනීම. එතකොට අපි කන ක්‍රමය, කන රටාව, එතකොට මේ ආහාරය ගන්න ක්‍රමය, හදා ගන්න විදිය මේ සියල්ල වෙනත් අතකට පත් වෙන්න ගියා. ඒ ඉස්සර තිබුණාද පිළිකාව? අපි අහලත් නැහෙනි පිළිකාව නේද? මෑත යුගයේ දැන් හෙම්බිරිස්සාවටත් වැඩියෙන් තියෙනවා පිළිකාවල්. මේකට සාධක තමයි අපි ගන්න ආහාර ක්‍රම රටාව අපි අපේ ජීවිතේ ජීවන ක්‍රමය වෙනස් වුණා. ඒකෙන් තමයි ගොඩක් දුරට මේ පිළිකාව හැදෙන්න සාධක වුණේ. ආහාර විහරණ රට ආහාර විහරණ රටාව. හොඳයි. ඒ වගේම ජානවලිනුත් එනවා. ජානවලිනුත් එන ඒවා තියෙනවා. නමුත් ගොඩක් මේවා දාගන්න ලෙඩ විදියට තමයි මට කියන්න තියෙන්නේ. හොඳයි. අපි ඒ පිළිබඳව තවදුරටත් ඉදිරියේදී කතා බහ කරන්න සූදානම්ින් ඉන්නවා. ඒ වගේම ඩොක්ටර්ගෙන් අහන්න ඕනේ තවත් විශේෂ දෙයක්. දැන් පිළිකා රෝග තත්ත්වයකට කෙනෙක් බඳුන් වෙලා ඉන්නවා නම් එයාට ප්‍රශ්නයක් තියෙනවා. එතකොට දැන් හදිස්සි දැන් මේ සියලු පරීක්ෂණ වාර්තාවලින් කියනවා දැන් පිළිකා රෝග තත්ත්වයකට ඔබ බඳුන් වෙලා ඉන්නේ කියලා. හොඳයි. එවැනි අවස්ථාවක මේ රෝගියාට යම් තීරණයක් ගන්නට වෙනවා. කායිකවත් මානසිකවත් විශාල පීඩාවකටපත් වෙනවා මේ රෝගී තත්ත්වයටපත් වුණාට පස්සේ ඇත්තටම මානසිකව සැහැණ වැටෙනවා. ඉතින් මෙවැනි අවස්ථාවක කෙනෙක් හිතනවා නම් ආයුර්වේද බෙහෙතක නැත්නම් මේ දේශීය ඖෂධ තුලින් මට සුවපත් භාවය ලබා ගන්න පුළුවන් කියලා ඒකට මම ප්‍රශ්නාර්ථයක් දානවා. ඔව් සමන්ත ඒක රෝගියා සහ රෝගියාගේ පාර්ශ්වයයි තමයි ගන්න ඕන තීරණය. දැන් ඒගොල්ලන් රෝගිය ගැන ඇත්තටම දැන් අපිට ගොඩක් පහසුයි ගොඩක් රෝගීන් එයාගේ රෝගය දැනගෙන ඉන්නේ. දැන් අපිත් තියනවා දැන් ඉංග්‍රීසි වෛද්‍ය ක්‍රමයේ රෝග හොයාගන්න වගේම අපිත් අපේ තියෙනවා රෝග හොයාගන්න ක්‍රම. අපි මේ රෝගය හොයාගන්නකොට එයාලගෙත් ඒ රෝග හොයාගෙන ඉන්නේ. ඉතින් අපිට ලේසි මේක දෙක එකට සමාන වෙනවද කියලා බලලා ප්‍රතිකාර කරන්න. ඒ වගේම අර වගේ අසරණ වෙච්චි ලෙඩෙකුට ඒ ආවත් අපිට පිළිසරණ වෙන්න පුළුවන්. දැන් අපි ඇත්තටම මේ වගේ කරනවා. කොහොමත් අපිට ඉන්නේ හැලිච්ච ලෙඩුනේ. කොහේවත් කරගන්න බැරි යන්න එන්න බැරි වුණාම තමයි දන ගගා අපි ළඟට එන්නේ. ඉතින් ඒත් අපි අත දෙනවා ටිකක් හරි නැගිටව ගන්න. එහෙම තමයි සිද්ධ වෙන්නේ. එහෙම තමයි සිද්ධ වෙන්නේ. හොඳයි. ඒකත් බොහොම විශේෂ කාරණාවක් ඔබතුමිය සඳහන් කරපු. ඉතින් ඒ වගේම තවත් විශේෂ දෙයක් අපි දැනගන්න ඕනේ ඩොක්ටර් දැන් අපි කවුරුත් දන්නේ අපිට පිළිකාවක් තියනවද නැද්ද කියලා. මේ වෙලාවේ ඔබ කල්පනා කරනවා ඇති ඇත්තටම අපිටත් එහෙම රෝග තත්ත්වයක් තියනවද නැද්ද කියලා. මෙහෙම රෝග තත්ත්වයක් තියනවා නම් අපි දැනගන්න පුළුවන් ද නිකන් පූර්ව කාලයේදී අපිට මේ රෝග ලක්ෂණ පෙන්눔 කරන්න පුළුවන්ද පෙන්눔 කරනවද අපේ ශරීරය තුළදී ඒව මොනවද ડોක්ටර් ඇත්තටම ඔව් අපි මේ අපි මේක ගැන හිතන්නේ හිතන්නේ කියන්නේ අපේ ශරීරය ගැන අපි කවුරුත් හිතන්නේ නෑනේ දැන් අපි කාලයක් අපේ ඇඟේ සමහර විට ගෙඩියක් එනවා පළුවක් දානවා හැම පැලෙනවා
ගිලින්න බෑ එතකොට සමහර විට ඇස්වල ආබාධ සමහර මේ සුලංගිල්ලේ හිරිවැටීම වෙන්න පුළුවන් පොඩි දෙයක් වෙන්නේ අපි මේවා ගොඩක් දුරට හිතන්නේ අපේ දෛනික කටයුතු ඊට වැඩිය වැඩි නිසා අපි ඒවා පස්සෙන් දුවනවා අපි හිතන්නේ කවදාවත් අපේ ශරීරයේ රෝගයක් පිළිකාවක් ගන්න කොහොමවත් හිතන්නේ පොඩක් හිරිවැටීමක් තියෙන්නේ ඉන්නේ කාවේ කකුල පැඩිලා තියෙන්නේ කකුල ඉදිමිලා තියෙන්නේ ඇඟ කසනවා ටිකක් අපිව හිතන්නේ ලූස් මෝෂන් යනවා ඒකත් සමහරට අජීර්ණයක් කියලා හිතනවා බඩ රිදෙනවා පපු රිදෙනවා පොඩක් එහෙම කියලා දැන් අපි ඔව් ඒවා ගණන් ගන්නේ නැහැ ඒක නිසා අපිට ගොඩක් වැරදි වෙන්නේ අපිට වැරදි වෙන්නේ ඔන්න ඔතන නමුත් මම කියන්නේ අපිට පූර්ව රෝග හැම වෙලාවෙම පෙන්නනවා දැන් ඇඟ කසනවා නම් දිගින් දිගටම කෙනෙකුට අපි හිතන්න ඕනේ පොඩක් අක්මාව ගැන අපිට උගුර හිර වෙනවා නම් ගිලින්න බැයි නම් අපි හිතන්න ඕනේ අපි අපේ ගර්භය විශේෂයෙන් කාන්තාවක් නම් අපි හිතන්නෙම නෑනේ උගුර ගැන උගුරේ දෙයක් කියලා හිතනවා ඇත්තටම අපි ගර්භාෂය ගැන ටිකක් හිතන්න ඕනේ ගර්භාෂයේ කැන්සර් එකක් වගේ දෙයක් ආවට පස්සේ අපේ තයිරොයිඩ් හෝමෝන් අපේ බැලන්ස් නැතුව යනවා එතකොට අපිට උගුරේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ඒ වගේම ඔය පියයුර වල ගැටිති සාමාන්‍යයෙන් තද ගැටිති වෙන්න පුළුවන් සාමාන්‍යයෙන් ඒවා එහෙට මෙහෙට පණින ගැටිති වෙන්න පුළුවන් ඒ වගේ සුළු සුළු දේවල් අපිට පේනවා ඒ වසා ගැටිති ඇති වෙනවා රෝග ලක්ෂණ පෙන්වන්න නොකරනවා නෙවෙයි කැස්ස කෙටි හුස්ම ඇවිදින්න බෑ ටිකක් ඇවිදිනකොට පොඩක් හුස්ම ගැතිය හුස්ම ගන්න අපහසු ගැතිය ඇති වෙනවා නිතර නිදිමත බර ඇති වෙනවා මේ වගේ රෝග ලක්ෂණ තියෙනවා නැත්තේ නෑ නමුත් අපි ගණන් ගන්නේ නෑ අන්න ඒක තමයි අපිට තියෙන මේ මේ අවධානම මේ ඉතින් මම හැමදෙනාගේම මිල්ලා සිටින්නේ අපිට මේ වගේ රෝග අනිත් එක තමයි මම තවත් කියන්න කැමති අපි ළඟට ගොඩාක් රෝගීන් එනවා මේ ඔසප් චක්‍රය ගැන මේක ඔව් ඒ වගේම දරුවන් අහිමි දරුවෝ හැදෙන්නේ නෑ කියලා ඉතින් මම මේ හැමදෙනාටම කියනවා මේ වාට හේතු තියෙනවා ඔසප් චක්‍රය හැදෙන්නේ නැත්නම් දරුවා මල්වර වෙලා එයාගේ ඉතා ඉක්මනින් සෝදිසි කරන්න ඕනේ අම්ම කෙනෙක් විදිහට මල්වර වීමෙන් පස්සේ අනිවාර්යයෙන්ම මාසයකට වරක් ඔසප් චක්‍රය සිද්ධ වෙන්න ඕනේ. එහෙම නැත්නම් එයා රෝගියෙක් බවට පත් වෙනවා. දරුවෙක් හදන් ඉන්න අම්ම කෙනෙක් යා කියන්නේ මල්වර වෙනවයි කියන්නේ එයා අම්ම කෙනෙක්ට සුදුසු තත්ත්වයට පත් වුණා කියලා අපි දන්නේ. ඒක නිසා ඒ ගොඩාක් දුරට මේ ඔසප් චක්‍රයේ වෙනස් වීම කාන්තාවන්ගේ ගැබ් ගැල පිළිකාවල් ඒ වගේම පියයුරු පිළිකාවල් වලට හේතු වෙනවා. ඒක නිසා මේවා ගැන දැඩි අවධානයක් යොමු වෙන්න ඕනි කියලා මම මේ අම්මලගෙන් කාන්තාවන්ගෙන් වැඩිහිටියෙන් ඉතා ආදරෙන් ඉල්ලා සිටිනවා ඒගෙන හොඳින් සලකා බලා කටයුතු කරන්න කියලා. මම සූති ડોක්ටර් මේ වෙලාවේ අපිට කෙනෙක් ඉන්නවා ප්‍රශ්නයක් යොමු කරන්න 01143334444 සනත් රත්නපුරේ සිට අයිබන් සනත් අයිබෝන් අපේ අම්මට දැන් මේ ළඟදියක් අඳුරගත්ත විදිහේ කම්පැත්තේ පිළිකාවක් පරදගෙන ඉන්නවා කියලා මේ කරාටි කෙන් එකට ගිහිල්ලා කරගන්න ඉතින් මේ දැන් ඇතුළේ තියෙන අම්මට ඒ කිරණ අල්ලනකොට අම්මට සම්පූර්ණයෙන්ම අර අම්මව මේ ගොඩක් අප්‍රාණ කියලා बलापुरुत्वक्तियन ඔහු සදාන් කරන්නේ ඩොක්ටර් අම්මා දැන් ගොඩක් අප්‍රාණිකයි ගොඩක් දුර්වල වෙනවා මේ ප්‍රතිකර්මය තුලින් කියලා. ඉතින් ඒ හින්දා ගැටලුවක් අපිට ඒකට ප්‍රතිකාරයක් කරන්න පුළුවන්. අම්මාව දුර්වල වෙන එක වළක්වන්න ප්‍රතිකාරයක් කරගන්න අපිට පුළුවන්. දේශීය වෛද්‍ය ක්‍රමෙන් හෙළවෙදකමෙන් අම්මට ඉදිරියට ඔයාලගේ කිරණ ටික අල්ලාගෙන යන්න ශක්තිය අපිට දෙන්න පුළුවන්. ඒකට බය වෙන්න එපා. හොඳයි ඒක ඊටමත් මටන කාරණාවක් ඩොක්ටර් එතනදී අපි චුට්ටක් ඒ පැත්තට දැන් යොමු වෙනත් සෝදානෙමින් ඉන්නවා අතරම මේ ප්‍රතිකාර ක්‍රමයේ ඔබතුමිය ළඟ තියෙන මේ සුවිශේෂී ප්‍රතිකාර ක්‍රමයක් අපි ඒ පිළිබඳවත් දැනගන්න සෝදානම් වෙනවා එතකොට ඩොක්ටර් එක තැනකදී ඔබතුමිය සඳහන් කරා මේ ඉන්නන් ලප කැලල් මේ දේවල් ගැන අවධානය යොමු කරන්න කියලා විශේෂයෙන්ම මේ මේ නියපොතු සම්බන්ධයෙන් දුර්වර්ණ වීමක් සිදු වෙන දැන් සාමාන්‍යයෙන් කාන්තාවන් විදිහට අපේ රූපලාවන්‍ය ක්ෂේත්‍රයට බොහොම කැමතියිනේ ඉතින් ඒ නිසා මේ මූණේ හරි බෙල්ලේ හරි ඇහැ ළඟ හරි ඉන්නේ හරි આવොත් අපි ඒක ඉවත් කරන්න
බලනවා. මේක එතරම් සුදුසු නැද්ද ඔබතුමේ සඳහන් කරපු විදිහට? මම එකහෙලාම කියනවා ඇත්තටම සුදුසු නැහැ. මොකද අග්නියාසය වගේ පිළිකා රෝග තත්ත්වයන් තියෙනකොට ඉන්නම් හට ගන්න පුළුවන්. අනිත් එක අක්මා රෝගීන්ගේ වගේ විශේෂයෙන් නියපොතු වල අවර්ණ නියපොතු දිරා යාම ඒව ඇති වෙන්න පුළුවන් ලේ හිඟකම නිසා. ඒ නිසා වෛද්‍ය පරීක්ෂණයකින් හරේ ඒ වගේ හොඳට දැනගෙන මේ කාරණාවලට නියල වෙනවා නම් ගොඩක් මම කැමතියි. මොකද ඒක ගොඩක් අපිට අහිතකර වෙන්න පුළුවන්. සමහර විට ඒ තුලින් යම් දෙයක් වෙලා ජීවිතය සමහර විනාශ වෙන්න පවා බැරි වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඒකට කල්පනාකාරීව කටයුතු කළ යුතුයි කියලා මම කියනවා. ඒ වගේම ડોක්ටර් දැන් ශරීරයේ ඕනෑම තැනක මේ පිළිකාවක් වර්ධනය විය හැකිද? මේකත් එක ප්‍රශ්නයක් අපේ ජීවිතේට එන. ඇත්තටම අපේ ශරීරයේ කෝටි ප්‍රකෝටි ගණන් ශෛලිය තියෙනවා. මම කියන්නේ ශෛලියක් අනිසි ලෙස වර්ධනය වීමක් තමයි පිළිකා කියලා. එහෙනම් අපේ ශරීරයේ මුළු සියල් ශරීරයේම ශෛලණි තියෙන්නේ සමන්ති නේද? එතකොට හිසේ සිට පාදයේ දක්වාම පිළිකා හැදෙන්න පුළුවන්. ඔළුවේ පිළිකා එන්න පුළුවන්. නාසයේ, ගෙලේ, කනේ, එතකොට මුඛ ගත්තාම දැන් ඉස්සලා මේ ප්‍රශ්නේ උත්තාවා දිවේ එන්න පුළුවන්, විදුරු මාසේ එන්න පුළුවන්, තොලේ එන්න පුළුවන්, මුහුණේ එන්න පුළුවන්, ගෙලේ එන්න පුළුවන්. ඊට පස්සේ පෙනහළු වල හෘදේ අග්මාවේ අග්න්‍යාසේ පිත්තාසේ බඩවැල් වල ගුදමාර්ගයේ ඊළඟට කලවේ කකුල් වල මේ ආදී සියලුම තැන් වල පිළිකාවල් එන්න පුළුවන්. හොඳයි ડોක්ටර් අපිට තවත් දුරකථන නැමතුමක් ලැබිලා තියෙනවා 011 43 34 66 66 නිශාන්ති මතුගම ඉඳලා. අයවෝ නිශාන්ති. ක්‍රිශාන්ති අයවෝන්. මං හිතන්නේ ගැටලුවට සූදානම් වෙනවා. අපි අතරතුරේදී මේ ડોක්ටර්ට තවත් ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න කැමතියි. දැන් ඔබතුමිය වසර ගණනාවක් තිස්සේ මේ පිළිකා රෝගයට බෙහෙත් කරන ડોක්ටර් කෙනෙක්, දේශීය ආයුර්වේද වෛද්‍යතුමියක්. එතකොට ඔබතුමිය ළඟ තියෙන මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේ සුවිශේෂී ක්‍රමවේදයක් ගැන කතා බහ කරමු. ක්‍රිෂාන්ති ඉන්නවා මං හිතන්නේ. අයබන් ක්‍රිෂාන්ති. අයබන්. අයබන්. මට බබාල දෙන්නේ ඉන්නවා. මට අවුරුදු 30 මෙන්සස් නැවතුණා. මට ඔය ડોක්ටර් කියන්නේ වේද ඔක්කොම කියන්නේ හාර්ටික ගතිය, මහන්සි ගතිය ඒ දේවල් තියෙනවා. නමුත් ඔක්කොම චෙක් කරා නෝමල්. මට දැනගන්න පුළුවන්ද මට මොකක්ද ප්‍රශ්නයක් තියෙනවද කියලා? දැන් මට 37ක් වෙනවා. අවුරුදු 7ක් මෙන්සස් හැදුන්නේ නැහැ. මෙහෙමයි දරුවෝ. ඔයාට ඇහෙනවද මං කියන එක? ඔයාට සමහර විට පිළිකාවක ආරම්භයක් වෙන්නත් පුළුවන්. මම කියන්නේ ඔයාට පිළිකාවක් කියලා. බය වෙන්නත් එපා. මොකද ඒකට හේතුව ඒවට රෝගවලට නිවාරණ ක්‍රම තියෙනවා. නමුත් ඔයා ටිකක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයාගේ પરම්පරාව දිහා බලන්න අම්මලගේ ආච්චිලගේ ඔසප් චක්‍රය කොහොමද කියලා. ඒගොල්ලන්ගේ කොයි කොයි කාලවලද ඔසප් චක්‍රය නැවතුනේ කියලා. ඒ ටික බලන්න. ඒ වගේම අපිට සාමාන්‍යයෙන් පිළිකාවක් හඳුනා ගන්න සෛල වන් කිව්ව ඉස්සරලා වර්ධනය වෙන්න ඕනේ. දෝෂය තියෙන තැන ඒක ප්‍රකට වෙන්න ඕනේ. ප්‍රකට වෙලා පිළිකාවක් හැදුනට පස්සේ තමයි අපිට ওই වෛද්‍ය පරීක්ෂණ වලින් මේක පිළිකාවක් කියලා හරියට තක්ෂේරු කරන්නේ. ඒක නිසා ටිකක් කල්පනාකාරී වෙලා තව ටිකක් ඒකදේශීය වෛද්‍ය ක්‍රමයකට හරි පත් වෙලා ඔයාගේ රෝගය ගැන ටිකක් හොයලා බලලා කටයුතු කරගත්තා නම් ඔයාට ওই දැනෙන්නේ पूर्व लक्षण ये पूर्व लक्षण तीन निसा ओया पोडा कल्पना करला देशीय वैद्यवर एक हरि यमुला प्रति कार्याण हुदाई किल मंग वब तुम्हें किए नो बहुम स्तुति क्रिशांति ये मैं प्रार्थना करा निम रोग तत्व विरा ජීවිතයට ඉඩ දෙන තුලින් අද දවසේදී පිළිකාව පිළිබඳවයි කතා බහ කරන්නේ. දේශීය ඔසු ආයුර්වේදයට අනුව කොහොමද මේ පිළිකාවක් සුව කරගන්න ඔබ කැප වෙන්න ඕනි කියන කාරණාවයි කතා බහ කරන්නේ. ડોක්ටර් දැන් මටත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මටත් පොඩි බයක් වගේ ආවා හිතට. අර කිව්
පූර්ව රෝග ලක්ෂණ වලින් අනේ මන්ද තියනවාද කියලා. මෙහෙම බයක් සිරස ටීවි නරඹන ඔබේ හිතේ තුලත් තියෙන්න පුළුවන්. හැබැයි අතරම ඔබතුමිය සඳහන් කළේ අවධානයෙන් ඉන්න කියලා නේ නේ. ඔව්. දැන් ඔබතුමිය තව රෝග ටිකක් කිව්වොත් ඒවත් මට තියනවාද කියලා කල්පනා වෙයි. එයි. අනිවාර්යෙන්. මොකද ඒ ගැන කියන්නේ? බය වෙන්න එපා නේ. මම බය වෙන්න එපා. මේකනේ දැන් මම කිව්වා හතිය තියෙන්න පුළුවන්. මහන්සි දැනෙන්න පුළුවන්. හැම මතු පිට එන්න පූර්ව රෝග ලක්ෂණ ටිකක් කිව්වනේ. ඉතින් ඒ වගේ දේවල් ඇත්තටම ওই සෙම් රෝග අවස්ථාවලදීත් එනවා. අහහ. සෙම් රෝග තියෙන ගතිය. මේකට කිසිසේත් බය වෙන්න ඕනේ නැහැ. මම කිව්වේ අර මොනම රෝගයක් ශරීරයේ තිබුණත් අපි හෙම්බිරිස්සාව හැදුනත් අපි හිතුවේ නැත්තම් ඒක ගණන් ගත්තේ නැත්තම් අපිට නියුමෝනියාව හැදෙනවා. වළක්වන්න බෑ. ඒ එහෙම නැත්තම් ඊට ඒක නවත්තලා කැස්සක් හරි හැදෙනවා. ඒ රෝගේ නවත්තලා කැස්සක් එන්න පුළුවන්. ඉතින් කොහොමත් රෝග ගැන ඇත්තටම අපි මේ ශරීරය ගැන අවධානයෙන් ඉන්න. අන්න ඒක තමයි කියන්නේ. ඔව් අවධානයෙන් ඉන්න. හොඳයි. යමුනා අයබෝන් අරනායක ඉඳලා යමුනා කතා කරන්නේ. අයබෝන්. ඔව් යමුනාගේ ගැටලුවත් ඉදිරිපත් කරන්න පුළුවන්. අයබෝන් වයිසිට මෙවි. අයබෝන්. කතා කරන්න. වයිසිට මෙවි මට දැනගන්න තියෙන්නේ මගේ බාප්පා මෝත්‍රාශය පිළිකාවකින් නැති වුණා. ඊට පස්සේ මම ගියා අවුරුදු දෙකක් වෙනවා. ඊට පස්සේ දැන් මාස 7කට කලින් මගේ තාත්තා මේ කොඳුයට දෙවිය පිළිකාවක් ඇදිලා නැති වුණා. ඊට පස්සේ දැන් මගේ නැන්දලා දෙන්නෙක් ඉන්නවා. ඒ වගේ අවදානම් තත්ත්වයක දැන් රෝහල් ගත වෙලා ඒ දෙන්නත් ඉන්නේ. ඒක නිසා මට දැනගන්න තියෙන දැන් මම අවුරුදු 48ක් වෙනවා. දැන් මගේ වයසේ ඉන්න තාත්තගේ සහෝදරයන්ගේ දරුවෝ ඉන්නවා හතර පහ දෙනෙක්ම. මේක නිකන් ඥාන වලින් එන දෙයක්ද? ඒ සම්බන්ධ තමයි හැමෝටම මේක මතුනේ මුලින්ම. ඒක අපිටත් බලපෑමක් තියෙනවද කියන එක තමයි. ඒ කියන්නේ අපි මොකද කරන්න ඕනේ කියන එක තමයි ඔබතුමීගෙන් මට දැනගන්න. ඔව් ඉතින් හැම දිනාටම ලේ සම්බන්ධව තමයි රෝගී හැදෙන්නේ. අල්ලපු ගෙදර කෙනාට පිළිකාවක් තියෙනවනම් අනේ අපේත් පිළිකාවක් තියෙනවද දන්නේ නැහැ කියලා හිතනවනේ. ඉතින් ඒක ගැන එච්චර බය වෙන්න එපා. දැන් එක්කෙනෙකුට තියෙන්නේ කොඳුයට පේලිය පිළිකාවක් නේද? ඔව්. තාත්තට තිබුණේ ෆොස්ෆේට් ග්ලෑන්ඩ් එකේ පිළිකාවක්. එතකොට තාත්තට කොඳුයට පේලිය, බාප්පට තිබුණේ මූත්‍රාශය. මූත්‍රාශය. මෙහෙමයි ඒක ජානවලින් වෙන්න පුළුවන්. නමුත් මේක හැම දිනාටම ජානවලින් ආවා කියලා මේ පවුලින් ඔක්කොටම මේක හැදෙන්නේ නැහැ. ඒ ගැන බය වෙන්න එපා. අනිත් එක ඒවා වලින් මිදෙන්න අපිට ඕන තරම් අවස්ථාවල් තියෙනවා. ඒක නිසා මම කියන්නේ ඒක ජානවලින් එනවා නැන්දට හැදුනා. ඔගොල්ලෝ දැන් ඔයා කරන්නේ ඔයාගේ ඉන්න දරුවන්ටත් ඔය බය දීලා. ඔය බය නැතින කරගන්න. ඇත්තටම පිළිකාවට බෙහෙත් තියෙනවා. ඒක ඔගොල්ලෝ හොඳින් මතක තියාගන්න. බය හිතින් අයින් කරගන්න. ඔයාලා හෙම්බිරිස්සාවක තත්ත්වයකට එන්න ඇවිල්ලා කටයුතු කරගෙන ඔයාලගේ ওই තියෙන බය දුරු කරගෙන ওই පිළිකා රෝගය කියන එක නැති කරන්න තුරන් කරලා දාන්න. ගහක් මුලින් උදුරලා උගුල්ලලා දාන්න. ඒක හිතේ තියාගන්න එපා. හොඳයි. දැන් ඔබතුමිය සඳහන් කරා විශේෂ දෙයක්. පිළිකාවට බය වෙන්න එපා. පිළිකාවට බෙහෙත් තියෙනවා කියලා මම අහුවමයි. ඇත්තටම මේ පිළිකාවට තියෙන බෙහෙත් ආයුර්වේද විදිහට ඔබතුමිය පාරම්පරික වෛද්‍ය විද්‍යාවේ ඉතාමත්ම දක්ෂ කෙනෙක්. ඒ වගේම බොහෝ රෝගීන් සුවපත් කරපු වෛද්‍යතුමෙක් හැටියට ඔබතුමිය ළඟ තියෙන මේ සුවිශේෂී ප්‍රතිකාර ක්‍රමය පිළිබඳව අපි ඉතාමත්ම කෙටියෙන් හරි දැනගන්න කැමති වෛද්‍යතුමනි. ඔව්. ප්‍රතිකාර ක්‍රමය කියන එක ඉතින් අපිට පිළිකා රෝග එකිනෙකට වෙනස් වෙනවනේ සමන්ති අපි දැන් එහෙම කිව්වට එතකොට ප්‍රතිකාර පන්තිත් එකිනෙකට වෙනස් වෙනවා. මම සාමාන්‍යයෙන් කියන්නම් දැන් පිළිකාවක් කියන්නේ අනිසි දෙයක්නේ. ඔව්. අනිසි විදිහට සෛලයක් නිර්මාණය වෙලා හැදෙන දෙයක්. එතකොට විසෙන් විසක් වගේ. ශරීරයේ විසෙන් විසක් වගේ තියෙන. එතකොට විසකින් විසක් නැතිකරන්න තව විසක් පාවිච්චි කරන්න ඕනේ. දැන් අපි හිතමු කටුවක් ඇඳුණා කියලා. ඔව්. කටුව ගන්න අපි තව කටුවක් පාවිච්චි කරන්න ඕනේ. එහෙම නේද? එතකොට තුවාලයක් හදුනොත් තුවාලේ පලා ගන්න ආයුධයක් පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේ මගේ අපේ પરම්පරාවෙත් මේ පිළිකා පිළිබඳ විශේෂ ප්‍රතිකාර පන්තියක් තියෙනවා. ඇත්තරම මම පිළිකාවට ප්‍රතිකාර කරන්නේ ඒ රෝගය, ඒ ඉන්ද්‍රියේ ඇති වෙන. එහෙම නැත්නම් ඒ සරුවාංගයේ තියෙන පිළිකාවට අදාළව අනුගත වෙච්ච පටවි ආපෝ තේජෝ වායෝ කියන බාහිර පරිසරයේ තියෙන ගස්වැල් මුල් උපයෝගී කරගෙන අපේ ශරීරය නිර්මාණය වෙලා තියෙන්නේ පටවි ආපෝ තේජෝ වායෝ කියන ඒ ගුණයට අදාළ විදිහට පරිසරයෙන් ගන්නා වූ ඖෂධ තමයි මම එකතු කරගන්නේ. ඉතින් විශේෂය තමයි මම පිළිකා රෝගයට වෙදකම් කරන්නේ පිළිල එකතු කරගෙන. පිළිල? පිළිල.
ඇත්තටම ශාකවල හැදෙන පිළිල දන්නවද දැන් අපේ ශරීරයේ දැන් අනිසි වුණාම ඒක වෙනත් ශෛලයක් නෙවෙන්නේ ඒ වගේ මේ ශෛලයේ මරන්න මම අපි හිතමුකෝ දැන් හැමදේනම දන්නු අඹ ගහ අඹ ගහේ හැදෙනවා වෙනත් ශාකයක් වෙනත් කොලයක් වෙනත් අත්තක් යනවා අපේ පැරණි අය මේක ගෙද්දෙට්ට හොඳ නෑ අගුණයි ගෙදරට මේක මේ කල දසාව හොඳ නෑ මේ මම අහලා තියෙනවා කියලා මේ පිළිල අත්ත කපලා අයින් කරනවා ඔව් එතකොට නැත්තම් අර ගහම විනාශ කරනවා මම සුවපත් කරන්න ගොඩක් යොදාගන්නේ ගස් වල හැදෙන ඖෂධ ශාක වල හැදෙන ඒ පිළිලය තමයි පිළිකාව සුව කරන්න පිළිකාව සුවපත් කරන්න ගන්න ප්‍රධාන ඖෂධය හොඳයි අපි ඊළඟ කාරණාත් විමසන්න කැමති ඊට කලින් අනුරාධපුරෙන් ජානකි අයිබෝන් අයිබෝන් ડોක්ටර් අයිබෝන් කියන්න ඔබේ ගැටලුව ડોක්ටර් මම පුතා මේ වෙද්දී මහරු මොන්ඩෝගේ ප්‍රතිකාර ලබනවා එයාගේ පුතා උතිබුනේ මොකද්ද මගේ පුතා වයින් කරාන්දත් වනේ ඉතින් මේ ප්‍රතිපේමි දිගේ මොකද ලකිලා මේ වෙද්දී ඉන්ඩක්ෂන් ගන්නවා කරන්ට් තපලනවා ඉතින් දැන් මේ එයාට මේ ඉන්ඩක්ෂන් එක මොනවද තියෙනවා ડોක්ටර් මේ හොඳට සද්ද සද්දේ ඉන්න පුතා අපට උත්සාහයක් දරන්න පුළුවන් මෙහෙමයි දැන් රෝහලේ ඉන්නේයා එතකොට රෝහලේ ඉන්නකොට අපිට රෝහලේ තියෙන ප්‍රතිකාර පන්තිය කරන්නම වෙනවා එතකොට මෙයා රෝහලෙන් ප්‍රතිකාර පන්තිය කරලා ඉවරුණාට පස්සේ අපිට පුළුවන් එයාට ප්‍රතිකාර පන්තියක් පටන් ගන්න ජීවිතය ආරක්ෂා කරගන්න පුළුවන් අපි ඒ වගේ ලෙඩුන්ට ප්‍රතිකාර කරනවා ඒක නිසා ඒ ගැන සැක තියා ගන්න නැතුව දරුවව දැන් රෝහල් ගත කරලා ඉන්න දරුවගේ ඒ රෝහලෙන් කරන ප්‍රතිකාර ටික හරියට කරගන්න කරගෙන ගෙදර තියාගෙන නිකන් ඉන්න එපා දරුවව සොයා බලලා විශේෂ වූ දේශීය වෛද්‍ය ඔයාලා කැමති නම් දේශීය වෛද්‍යවරියකෝ වරියක්ගේ වරයෙකු ළඟට යොමු කරන්න. මම හිතන විදිහට අද ශ්‍රී ලංකාව පුරා හොඳ පිළිකා අපි වගේම හොඳ පිළිකා රෝග නිවාරණය කරන වෛද්‍යවරු ඉන්නවා. හැකි ඉක්මනින් යොමු වෙලා උපදෙස් අරගෙන දරුවව සුව කරගන්න මාර්ගය හදාගන්න. ඉතින් ඔබතුමියට මම කියන්නේ බය වෙන්න එපා දරුවා ගැන. හොඳයි. බොහොම සතුටුයි ડોක්ටර්. කිනා වෙලා සතරෙන් හිටියට කොයි තරම් බරක් හිතේ තියනවද කොයි තරම් දුකක් හිතේ තියනවද පුංචි විරාමයක් ලබා ගන්න මේ මොහොතේදී පිළිකාවක් සම්බන්ධයෙන් තමයි කතා කරේ මේ පිළිකා රෝග තත්වයට ආයුර්වේද ප්‍රතිකාර තියනවාද දැන් ඔබ දන්නවා ඒ සඳහා ප්‍රතිකාර තියනවා කියලා අපේ වෛද්‍යතුමිය සඳහන් කළා එතෙ මේ සඳහන් කළේ මේ විෂන් නසනවා වගේ පිළිකාව නසන්න පුළුවන් පිළිලයකින් ගස්වල හැදෙන ඖෂධීය පිළිලයකින් ඊට අමතරව ડોක්ටර් තවත් මොන හරි ඔබතුමියගේ මේ ඖෂධ පන්ති තියනවාද ප්‍රතිකාර පන්ති තියනවාද ඔව් සමන්ති දැන් අපි එක දෙයක් ගැන විතරයි නේ කිව්වේ පිළිලයක් අපේ පාරම්පරික වෙදකමේ අපි රස වෛද්‍ය ක්‍රමයේ භාවිතා කරනවා පිළිකා රෝගින් වෙනුවෙන් ඒ රස බෙහෙත් කියන්නේ මොනවද කියලා සමහර විට දන්නේ නැතුව ඇති රත්තරන් රිදී මුතු මැණික් මේවා ගැන කියනකොට බයත් වෙයි සමහරට මේවා තමයි අපි රස මාරණය කරලා හදාගෙන ওই මකරද්දජේ වගේ බෙහෙත් ගැන දන්නවා බොහෝ දෙනෙක් ඒ වගේ පිළිකාවලට सीमा बेहत कांड अभी हदागन तीन विशेषित इतकोट अभी वैद अक्मा रोगी वतुरपीरन बडट एवगे अवस्था वल अभी रसवैद्यक्रम इतनी पावचीकरण एक रोग निर्णय तम ते अभी तेरुंक मे रोगी आट मुणवद दिए युत्ते पिलील संबंधवद रसवैद्यक्रमेद पिटीन तेलगा अभी पिटीन तेलगा एवगे देवाल करला යම් යම් පිළිකාව සුව කරන අවස්ථාවල් තියෙනවා ඒක රෝගෙන් රෝගයට වෙනස් වෙනවා කරන ප්‍රතිකාරය
එතකොට අපේ රෝග ප්‍රතිකාර පන්තියක් තියෙනවා මගේ රෝගේ කියන්නේ දැන් පිළිකාවක් හැදෙනවා කියලා ඇත්තටම කියන්නේ සම්පූර්ණ රෝගියාගේ ප්‍රතිශක්තිය නැතිම කරලා දානවා ප්‍රතිශක්තියක් ඇත්තෙම නැහැ ඉතින් අපේ වෛද්‍ය ක්‍රමේ පළවෙනි දේ තමයි ප්‍රතිශක්තියක් දීම ඒකට තමයි අපි විශේෂිත වූ කැඳක් දෙනවා කොහොම හරි කැඳේක පොවා ගන්නවා ඊට පස්සේ තමයි ක්‍රමක්‍රමයෙන් අපි රෝගියාට බෙහෙත් ටික දෙන්නේ රස වෛද්‍ය ක්‍රමයෙන් හෝ අපි රස වෛද්‍ය ක්‍රමය බෙහෙත් දෙන්නේ ගොඩාක් අන්තිම ලෙඩෙකුට ඒ කියන්නේ රෝගය සුවපත් කරන්න බැරි තරමට රෝහල් ගත වෙලා ගෙදර ගෙනල්ලා ඔහේ පැත්තකට වීසි කරලා දාන ලෙඩුන්ට අපි රස වෛද්‍ය ක්‍රමය මේ පාවිච්චි කරනවා ඒකට හේතුව තමයි සමන්ති අපිට අර දැන් පත භාගයක් දෙන්න උදේ හවස පත පතක් දෙන්න රැයට පතක් දෙන්න අතරට පත භාගේ ගන්න දෙන මේ වගේ රෝගීන්ට ගන්න අමාරුයිනේ ඒක නිසා අපි චූටි පොඩි ප්‍රමාණයක් ඒ කියන්නේ ඉස්සර තියෙනවා කං හැන්ද කියලා ඒ වගේ හැන්දකින් තමයි බොහොම පොඩි ප්‍රමාණයක් දිවට දාලා ඒකට අනුපානයක් දෙනවා ඒ අනුපානයත් එක්ක මේ රෝගියාගේ ශරීරගත කරනවා ඒක අපි තීරණය කරන්නේ රෝගය අනුව කොහොමද දෙන්නේ කියලා ඒ වගේ වෛද්‍ය ක්‍රම තමයි අපි ළඟ තියෙන්නේ ඒ ක්‍රම තුලින් තමයි අපි මෙච්චර තාක් දුරට ඉදිරියට ඇවිල්ලා රෝගීන් සුවපත් කරන්න සූදානම් වෙලා ඉන්නේ එතකොට දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ කසාය වර්ග එහෙම බොන්නේ කොහොමද කසාය වගේ දේවල් බොන්න හරි අමාරුයි මොකද පිළිකා රෝග තත්ත්වයක් කෙනෙකුට ඇති වුණාට පස්සේ කෑම අරුචිය කියන දේ ප්‍රධාන වශයෙන්ම ඇතිවන කාරණාවක් කියලා අපි අහලා තියෙනවා ඔව් ඇත්තටම කෑම අරුචිය මම ඉස්සෙල්ලත් කිව්වා ඒක නැති කරන්න තමයි අපි අර දෙන්නේ කැඳේක ඉතින් කැඳක් ලිව්වහම ගොඩක් වෙලාවට අපේ ක්‍රමවේදයක් තියෙනවා මොකද මෙහෙට්ටික සාප්පුවෙන් අරගෙන ගිහිල්ලා බොන අරිෂ්ටයක් නෙමෙයි දෙන්නේ. රෝගයට අනුව නියම ප්‍රතිකාරයක් දෙන්නේ. ඉතින් මේ ප්‍රතිකාරය දිහා බලනකොට අපේ පරම්පරාවේ තියෙන රෝග පන්තිය ටිකක් වෙනස්. ඒකට හේතුව තමයි අපි ඒ පිළිකා රෝගියාට රාත්‍රියට කසායක් තියෙනවා උදේ හවස දෙන්න තියෙනවා 10ටයි 4ටයි දෙන්න තියෙනවා සමහර විට දවසකට වේල 8ක් වැටෙන්න දෙන්න තියෙනවා උදේ කැඳේකින් තමයි පටන් ගන්න ඕනේ සමහර විට යාට තෙල් අභ්‍යංගයක් කරන්න සිද්ධ වෙනවා තේරුණාද ඊට පස්සේ යාට නැහැවීමක් සමහර විට කරන්න සිද්ධ වෙනවා ඒ වගේ පන්තියක් කරන්න තියෙනවා එතකොට ඇත්තටම ඔය කියපු ප්‍රශ්නය කොහොමද මේක කරන්නේ කොහොමද මේ බෙහෙත් හොයන්නේ ගැටලුවකටපත් වෙනවා මටත් තියෙන ගැටලුව ඕකම තමයි හේතුව අපිට ගොඩාක් වැඩ කරන්න තියෙන්නේ ගොඩාක් රෝගීන්ට බෙහෙත් තියෙනවා අපිට මේ බෙහෙත් ටික අර මේ වෙලාවේ මම පණිවිඩයක් හැටියටත් ඒක කියනවා අපිට මේ බෙහෙත් හොයා ගන්න බෑ බෙහෙත් හොයා ගන්න හරි අමාරුයි අපිට බෙහෙත් ටික හදලා දෙන්න බෑ ඒකට ප්‍රධානම හේතුව තමයි ඉතාමත් ඉහළ මට්ටමක පවතින මිල එතකොට ඒ ඉහළ මට්ටමක පවතින බෙහෙතක් හදලා අපි ලෙඩකට දෙන්න බෑ පොඩි මුදලකට. ඒකත් ප්‍රශ්නයක් තමයි. ඒක විශාල ප්‍රශ්නයක්. ડોක්ටර් එතකොට ඔබතුමීගෙන් තවත් විශේෂ කාරණාවක් දැනගන්න අපි කැමතියි. දැන් මේ විදිහට ප්‍රතිකාර ගැන ඔබතුමී සඳහන් කරා වගේම එදිනදා ජීවිතය තුළ අපේ ආහාර විහරණ රටාවන් වෙනස් වෙලා කියලා ඔබතුමී සඳහන් කළානේ. ඇත්තටම අපි දැන් පිළිකා රෝග තත්ත්වයක් තිබුණත් නැතත් විශේෂයෙන්ම වැඩි වශයෙන් අපිට ආහාරයට ගන්න අපේ ආහාරයට එකතු කරගන්න පුළුවන් හොඳ දේ ඇත්තටම හොඳ දේවල් කියන්නේ ගොඩාක් වෙලාවට අපේ ගෙවත්තේ හදා ගන්න එළවලු පළතුරු ඇට වර්ග ධාන්‍ය වර්ග පළ වර්ග කියන්නේ වැල් වල හැදෙන අවර දඹල ඒ වගේ දේවල් එන්නේ ඒ වගේ දේවල් අපි හැම වෙලේම පාවිච්චියට පරිභෝජනයට ගන්නවා නම් අපිට මේ කැන්සර් විතරක් නෙවෙයි මොනම ලෙඩක්වත් ශරීරය අර බෝ නොවන රෝග ගණයේ තියෙන කිසිම ලෙඩකට යන්නේ නැතුව තියාගන්න පුළුවන් මේ ශරීරය දීර්ඝායුෂ ලබන්නට පුළුවන් ස්වස්ථතාවේ රඳවන්න පුළුවන් ස්වස්ථතාවේ රකින්නට පුළුවන් නිරෝගීකම රැකගන්නට පුළුවන් ඉතින් ඒකට අපි පිවිසෙන්නේ නැතිකම තමයි තියෙන්නේ දැන් මම හිතනවා දැන් අද නගරයට එන්න එන්න සමහර අය මේ දැන් මම කිව්වත් දේවල් අඳුරන්නේ නැහැ ආහාර වර්ග කියන්නකෝ බලන්න දැන් අපි දන්නවා දැන් අපේ ගොඩක් අය ඇපල් පෙයාස් මිදි දැන් ගෙදරකට ගෙන අරගෙන ගියත් ගන්නෙ ඇපල් ටිකක් පෙයාස් ටිකක් මිදි ටිකක් ඒ ටිකක් තමයි දාගෙන යන්නේ ඊළඟට කේක් ගෙඩියක් එහෙමනේ අරගෙන යන්නේ ඉතින් මේ ඒවට වැඩිය හොඳයි ඇත්තටම ගෙදර තියනවා නම් පලාමිටික් කොළ ටිකක් කොහිල ටිකක් අපි ගම්බද ඉන්නවා නම් කැබෙල්ල දළු ටිකක් මැල්ල කොළ ටිකක් තුඹ කොළ ටිකක් කරපිංච කොළ ටිකක් රණවරා කොළ ටිකක් ඒ වගේම මම කියන්න කැමතියි රත් කරල් හැබ බිම් කරල් හැබ මෙන්න විශේෂිත වූ බෙහෙතක්
මෙන්න මේකෙන් අපිට ගොඩාක් දුරට හොයාගන්න පුළුවන් හරි ගෙවත්තේ වවාගන්න පුළුවන් හරි නම් ගොඩක් වටිනවා මේකෙන් අපිට පුළුවන් විශාල විදිහට මේ පිළිකා රෝග දුරු කරගන්න ඒ වගේම ශාරීරියේ මං කෝ වාපිත් සෙම් තුන කිපෙනවා කියලා दोष विषमताव अन्े विषमताव नति करगा खराल हेब एवगेम वरक जांबू नमीना वेरलु कटुलोवी एम्रेल्ला मेन मेवागे पलतुरु वर्ग एतम हरियट वटिनवा एवगेम तमय गडुगुड दूरिया हरिम वटिनवा दूरिया पिलिका रोगेट इतामत्म होंद पलतुरा एवगे तमय अपि हेमदे नाम कहा कहा ग्रैम देखा दवसकट गांडपूलों गुड़ खुंदाई इक पिलिका शैल विशाल विशाल वशे विनाशगिरी में शक्तिया कहा बलट तीयन ये तद बलन सामान्यूट कहा टीकना कन्ना बेरतत्वर पत्ला तीन इवागे मैं कहा नै वगैन एक निशा मे कहा अभी कैमट इकत लोने मट तवत्का मे की मतकुना मोना तुन पहा තුනපහක් තියෙනවා නේද ඒ කාලේ අපේ ආදී මුතුන් මිත්තන් විසින් හදාගෙන තියෙනවා තුනපහ තුනක් දිනව පහක් එකතු කරන්න කියලා ඒගොල්ලෝ ඒ තුනපහ දාන්නේ එළවලුවකට අරක තමයි ඖෂධය ඒකට තියෙනවානේ කොත්තමල්ලි තියෙනවා සූදුරු තියෙනවා නේද ඔව් ඒ වගේ ඖෂධ ටිකක් අරගෙන මේ කලමනා ටිකක් අරගෙනනේ ඉතින් ඒකෙන් කහ ගන්නවා උළුහාල් ගන්නවා කොත්තමල්ලි ගන්නවා මේ ටික දාලා ඒ වගේම දැන් ඒ කාලේ හැටියට ධාන්‍ය වර්ග එකතු කරනවා මේ තවත් එක විශේෂයක් කියන්න තියෙනවා මට තුන පහ හදද්දී අපි කොත්තමල්ලි සූදුරු එතකොට මේ මොනවාද මේ මුං ඇට ධාන්‍ය වර්ග තියෙනවනේ ධාන්‍ය වර්ග වලින් උත් ටික ටික දාලා අර මේ තුන මේ पहे कुटुटिक हदा गण गेदर हिताम द्वटिनवा एक अभी पोड़ी कुटहर कैम वेला दिनवा अर खड़ेगण विष कारकेकट वेडिय अर गेदर हदा गण पहे कुड़े हिताम द्वटिनवा किल मंकीनवागेम कहाटिक गेदर हदा गंड कहाटिक गेदर हदा गंडे हिताम द्वटिन मिरीस कुटुटिक गेदर कोटा गंड पहे कुटुटिक गेदर कोटा गंड को मल्लिटिक गेदर कोटा गंड कोटागण हदा गंड अपट मे तीन विवसने इकमणि बेरा गंड पुलवा मे क्रमेवेदे अनुगमने के लंगट कबेल दालू मेल कोल एवगे देवा नित्य मदटीय कोल इताम पटना फला वर्ग विधियट गण पुलवा तवती मे कुरे हेदन शाखिया गिरा फला किला इनक मे आम आशे दोष हरियट दुर्क गुड़ाकाय मे आम्ल पित्त रोगे गैस्ट्राइटिस एवके मेलूम फला वर्ग एकतुकर गनी मे हेबाई मे मेलूम हदन कोट අපි ටිකක් පොල් වැඩියෙන් දාලා හදා ගන්න ඕනේ. එතකොට අර විස අපේ ඇඟේ තියෙන විසක් තියෙනවා නම් ඒක නැති වෙලා යනවා. ඒ වගේ කොළ වර්ග භාවිතා කිරීමෙන් අපිට ගොඩාක් දුරට මේ පිළිකා රෝගය සමනය කර ගන්නට පුළුවන්. අහන්න ඉතින් ගොඩක් දේවල් තියෙනවා. ප්‍රශ්න ගොඩාක් තියෙනවා මේ ආහාර පාන ගැන, විහරණ රටා ගැන අහන්න. අපි තව දවසක මුණ ගැහමු ડોක්ටර්. බොහොම ස්තුතියි අද දවසේදී සිරස ටීවී ජීවිතේ ඉඩ දෙන්න තුලින් ඔබතුමියත් එක්ක කතා බහ කරන්න අපද මේ ඔබතුමිය කාර්යබහුල කෙනෙක් මැදිරියට ආවට එරුන්දෙනී පාරම්පරික සර්වාංග ආයුර්වේද වෛද්‍ය විශේෂ ප්‍රනීමා දර්ශනී වෛද්‍යතුමියයි අද දවසේදී කතා බහට එකතු වුණේ. ඉතින් තවත් දවසක කතා බහ කරන්න සූදානමින් අද දවසේදී අපි සමුගන්නටයි මේ සූදානම් වෙන්නේ. බොහොම ස්තුතියි ડોක්ටර්. බොහොම ස්තුතියි.